ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි කවුරුත් දන්න මෙන්න මේ පරිප්පු එක. පරිප්පු කරිය. මේ කරියගේ විශේෂත්වය තමයි මේක ගොඩක් වේලට තමයි හදන්නේ. කියන්නේ වියලියට. එතකොට ඒක අපි එහෙම හදන්නේ මොකද ගත්තොත් අපිට අවශ්‍ය වෙනවා අපි බත් මුලකට ඊළඟට අපිට මේක ට්‍රිප් එකක් කරනකොට මේක නරක නොවි ගෙනියන්න විදියට අන්න ඒ විදිහට අද මේ හදන විදිහ තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඊට කලින් මම වීඩියෝක් කරලා තිබුණා මේ පරිප්පු නිකන් පොදියට හදන්නේ. නමුත් ඒක ගොඩක් වෙලාවට අපිට බත් මුලකට බඳින්න බෑ. නමුත් මෙන්න මේ විදිහට හදාගත්තාම ඔයාලට මේක සාමාන්‍ය උෂ්ණ රටකට මේක තියාගන්න පුළුවන්. එළියේ දවසක් පුරා තියාගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් ඉන්නේ නැහැ. අනික බත් මුලකට තියලා බඳින්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි අද අපි මේ ඔයාලට කියලා දෙන්නේ. අද බලන්න මේකට අවශ්‍ය මොනවද මේ අවුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට මුලින්ම අවශ්‍ය වෙන පරිප්පු දැන් මෙතන තියෙන මේ පරිප්පු එක මෙතන ග්‍රෑම් 400 වගේ ප්‍රමාණයක් තියෙනවා. මේකෙදි මම පැය භාගයකට කලින් මේක හොඳට හොදලා පොඩ්ඩක් පිඟින්න හැරියා. ඉතින් ඒකෙදි මෙතනින් කරන්නේ ගොඩක් ඉක්මනට අපිට මේක උයා ගන්නත් ලේසි. ඊළඟට පරිප්පු ප්‍රමාණයත් වැඩි වෙනවා. ඉතින් ඒක නිසා තමයි මේ වගේ හොදලා කරලා පැත්තකින් තියාගත්තේ. ඊළඟට මෙතන තියෙන සුදු ලුණු තියෙනවා. අලුණු තියෙනවා. ඊළඟට මස්ටර්ඩ් තියෙනවා මස්ටර්ඩ් සීඩ් එක අබ ඉතින් ඒකයි වගේම මස්ටර්ඩ් කුඩු එකක් තියෙනවා. අබ කුඩු එකක්. ඊළඟට කුරුඳු පොතු, උළුහාල්, රම්පේ, ඊළඟට අවමිරිස්, මිරිස් කුඩු, ඊළඟට අවුමෙන් මේක මේ පාවිච්චි කරනවා මම මේක මේ රෝ කරි පවුඩර් එක. ඒකද ගොඩක් වැදගත් වෙනවා මේකෙදී. අපි මේක රෝස්ටඩ් මුකුත් දාන්නේ නැහැ. ඒක නිසා අමු 3-5ක තමයි මේක පාවිච්චි කරන්නේ. ඊළඟට කහ කුඩු, ඊළඟට අපිට අවශ්‍ය වෙන ලුණු. ලුණුට කීනිර කපා ගන්න ඕන. මම මේ ඇත්තටම මේක මම හදන්නේ ඔයගලන්ට මේ පොඩ්ඩක් මේ ටෙම්පරාදු කරලා. ටෙම්පරාදු කරාම තවත් ආරක්ෂා සහිතයි. ඉතින් ඒ විදිහට තමයි හදන්නේ. නමුත් මම ඔයාලට කියලා දෙන්නම් නොකරත් හදන්න පුළුවන් මේක. මොකද මම මේක ටෙම්පරාදු කරලා මේක හදන්නේ. ඊළඟට මම තියෙන පොල් කිරි. ඉතින් මේ උපු පොල් කිරි එක තමයි මම තියෙන්නේ. ඉතින් මේකෙදි වතුර ස්වල්පයක් මේක තියෙන නිසා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ මේ නැවත වතුර දාන්න. ඉතින් පොල් කිරින් තමයි මේක හදන්නේ. ඊළඟට මම ඊළඟ තියෙනවා කරපිංචෙක්ක්. ඉතින් අපි මෙන්න මේ ටික තමයි මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි මේ දැන් ඉස්සෙල්ලම අපි කරන්නේ මේ වගේ කුරුඳු පොතු ටිකක් අපි මේකට දානවා. ඉතින් හරි සුවඳක් එනවා කුරුඳු පොතු. ඊළඟට මම දානවා මේ පුදුන ගාලික් මේ හීන කපාගත්ත. ඊළඟට අමු පහයි ටිකක් මම ටේබල් ස්පූන් එකක් වගේ ප්‍රමාණයක් මේකට ඇති. දෙතම ඊළඟට කහ කුඩු කහටියක් වැඩිපුර දාන්න ඕනේ මොකද ඒක පාට හොඳ වෙන නිසා. ඊළඟට උළුහාල් හැන්දක් විතර. ඊළඟට අඹ කුඩු ටිකක් වැඩි දාන්නේ මොකද අඹ මම කලින් ටෙම්පරරි කරන නිසා ලොකුට අවශ්‍ය වෙන්නේ නැහැ. ලුණු මම මෙතෙන්ට දාන්නේ නැහැ ලුණු එක. මොකද මම ටෙම්පරාදු කරන නිසා. ඒක නිසා මොකද හේතුව මේක සම්බන්ධි ලුණු ඔයගොල්ලෝ මේක ටෙම්පරාදු නොකර හදනවා නම් ලුණු හීනියට කපලා දා ගන්න ඕනේ. නැත්නම් ලුණු ටික ඉච්චර තැම්බෙන්නේ නැහැ. ඒ නිසා හොඳට තැම්බෙන්න ඕනේ මේකෙදි. ඒ නිසා මම මේක ටෙම්පරාදු කරන නිසා ලුණු ටික මම ටෙම්පරාදු වෙන්න ලුණු ටික මේ බෙද ගන්න. ඉතින් මේ ටික තමයි මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ. ඒකල මේ පොඩ්ඩක් කවලම් කරගන්න මේ විදිහට. ඉතින් මේ ටික දැම්මහම හරිම සුවඳක් එනවා. හිතා ගන්න පුළුවන් මේක. කොහොමවත් කොහොමද දැක්ක කියලා. දැන් මේ විදිහට අපි හදාගත්තා. දැන් මම කරන්නේ ටෙම්පරාදු දාන්නේ හදන්න. ඉතින් මම ලිප්පත්තු කරගත්තා. ඊට පස්සේ මම තෙල් ටිකක් මේකට දා ගන්නවා. ඉතින් මම මගේ ළඟ තියෙනවා මේ කෑලි මිරිස්. නමුත් ඔයගලන්ට තියෙනවා නම් මේ මිරිස් කරල් වගේ දෙයක් නම් තවත් හොඳයි. මේ ටෙම්පරාදුවට. ඉතින් මම මගේ ළඟ තියෙන කෑලි මිරිස් නිසා මම ඒක පාවිච්චි කරනවා. ඉතින් මේක තෙල් ටික රත් වෙන්න ඇරලා ඊට පස්සේ මම මේක බෙද ගන්න ලුණු ටික. ඉතින් ලුණු ටික මේ විදිහට දාලා මේක තෙලෙන් බෙද ගන්නවා. මේ පොඩ්ඩක් බැදිගෙනකොට මම මගේ මස්ටර්ඩ් සීඩ් ටික මේකට දා ගන්න බෙද ගන්න. ඉතින් මම ලුණු ටිකත් මගේ බැදෙන මම අබ ටිකත් එකතු කරා. දැන් මට පුළුවන් මෙතනදී කෑලි මිරිස් ටික එකතු කරන්න. මේ විතර ඔයාලට මේ කෑලි මිරිස් නැත්නම් දාන්න පුළුවන් මේ කරල් අවුමිරිස්
කරල් දාන තවත් හොඳයි පෙනුමක් තියෙනවා. ඊළඟට මම මේකට තව ටිකක් මේක වර්ණවත් වෙන්න මම කහ ටිකක් එකතු කරනවා. ඊළඟට මිරිස් කුඩු ටිකක් එකතු කරන ඒක ඔයාලා බලන ප්‍රමාණය බලලා දාගන්න. මෙන්න මේ විදිහට. මේක බැදීගෙන යනවා. හරි සුවඳයි. මේ විදිහට බෙදලා දැන් මම මේක එකතු කරනවා මගේ මේ පරිප්පු එකට. මම කොහොමද මේක එකතු කරන්නේ? ඊට පස්සේ දැන් මම පේන එක මේ හෙට්ටත් ඊට පස්සේ මම මේකට කරනවා පොල් කිරි ටික. උකු පොල් කිරි මෙන්න මෙච්චරයි මේක තියෙන්නේ. මේ ඔක්කොම දැන් මම බිම තියලා කරේ කියන්නේ පොඩි තතිය මේ විදිහට කරේ. දැන් මේක හොඳට වගේ කලවම් කරගන්න. දැන් මම මේක මුලින්ම ගින්දර පොඩ්ඩක් වැඩි කරලා පස්සේ ගින්දර අඩු කරලා මම මේක මේ උයා ගන්නවා. මේකෙදි ඇත්තටම මේක හොදි තියෙන්න බෑ. මේක හොඳට හිඳෙන්න ඕන. ඒ විදිහට මේක ඒ කියන්නේ කෑලි කපන්න පුළුවන් විදිහට තමයි මේක හදාගන්නේ. බලන්න කොච්චර පාට හොඳට තියෙන. මම මේක ලිපේ තියාගන්නවා. ඉතින් මේ විදිහට ලිපේ තියාගත්තා. දැන් මම මේ වගේ මූලියට වහලා ඉඩයක් තියලා මේ ගින්දර හොඳට මැති. දැන් මේක හොඳට මේ පැහිණ තියන්න. ඊට සැරින් සැරේ පොඩ්ඩක් ඇරලා බලන්න මේක තැම්බිනවද කියලා. මොකද මේකට මතක තියාගන්න ගොඩාක් වතුර දාන්න එපා. මේක පරිප්පු වැහෙන ප්‍රමාණයට තුනම ඇති. මොකද පෙඟිලා තියෙන නිසා ඉක්මනින්ම කුක් වෙයි. ඊට පස්සේ මතක තියා අමතක කරන්න එපා. ලුණු දාන්න ඕනේ මේකට. මම ලුණු දැම්මේ නැහැ. ලුණු තව පොඩ්ඩකින් මම එකතු කරනවා. ඉතින් මේක හොඳට මේක විනාඩි 5ක් 6ක් යනකොට තමයි අතර මම මේ තත්ත්වයට ආවේ. මේක හොඳට පෙඟිලා තිබුණේ පරිප්පු එක. දැන් මේක බලන්න මේ ගානට තියෙනවා. කියන්නේ දැන් ගොඩක් වතුර ගතිය හිඳිලා දැන් ඊටු ටික මම වහලා තියෙනවා. මේ තව ටිකක් මේක හොඳට හයි වෙන්න. ඒක නිසා මේ මද ගින්නෙන් මේක තියෙනවා. දැන් මම ලුණු ටිකක් දාගත්තා. මෙන්න මේ ආකාරයේ හිමීට මේක තැම්බෙන්න තියෙනවා. ඉතින් මේක හොඳට පැහිලා තියෙන දැන් මම රස්නෙත් අඩුයි. මේ විදිහට බලන්න ඒක හොඳට හයි වෙලා තියෙනවා. තාම රස්නේ ගතිය තියෙනවා. තා පොඩ්ඩක් යනවා. මේක ගොඩක්ම හයි වෙනවා. ඉතින් මේකෙදි මම පොඩි ගාර්නිෂයක් කරගන්නවා. මේක බැදපු 3-5 තියෙනවා. ඒ කියන්නේ සුවඳ කුඩු වගේ. මේ පොඩ්ඩක් මම උඩින් මේක තියා ගන්නවා. තව ටිකක් මේ සුවඳ එන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම හදාගත්තේ. මේක හොඳට හයියට තියෙනවා. මම පේනවා ඇති. මේක තාම රස්නේ ගතිය තියෙනවා. ඉතින් මේකෙදි ටිකක් වෙලා ගියන් පස්සේ මේක හොඳට හයියට තියෙනවා. ඒතර මේක ඔයාලට ප්‍රශ්නයක් නැතුව ඕන විදිහට මේක හැබැයි මතක තියාගන්න මේක නිවුනහම තමයි මේක පාවිච්චි කරනවා රස්නේ පිට. මේ බත් මුලටවත් බඳින්න යන්න කරන්න එපා. පොඩ්ඩක් නිවෙන්න යලා තමයි ඔයගොල්ලෝ බත් මුලක් බදිනවා නම් මේක දාන්න ඕනේ. ඊළඟට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ සර්ව් කරනවා මේ රස්නේ පිට මේ සර්ව් කරන්න පුළුවන්. ඉතින් ඔන්න මේක ඔයගොල්ලෝ හදලා බලන්න. ඔය පවුලේ අයට මේ විදිහට හදලා දෙන්න. විශේෂයෙන් මේ දිනවල මොකද රැකියා යන අයට ගොඩාක් වටිනවා මේ වගේ එකක්. ඔයගොල්ලන්ට මේක රෑ හදලා තියන්න පුළුවන් උදේ. ඔයගොල්ලන්ට මේ කෑම ගෙනියන්න පත් මුලකට ඇස්ති කරගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකට ඔයගොල්ලෝ මේ යමක් ඉගෙන ගන්න ඇති කියලා. මෙවැනි වීඩියෝ එකකින් නැවත හමුවෙතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.